සුබ දවසක් දුල පුතාලා ආදරයෙන් පිළිගන්නවා. මම අද කරන්න යන්නේ කිතුල් හකුරු වක් කරන්නයි හදන්නේ. අපේ මිනිපිරියගේ ළමයෙක් හම්බෙලා ඉන්නවා. ඒ ළමයාට කිරියම්ම දානයක් දෙනවා. ඒ සඳහා කිතුල් හකුරු වක් කරන්න මම සූදානම් වෙන්නේ. කරන විදිය එහෙනම් ඕගොල්ලෝ බලාගෙන ඉන්න. කිතුල් පැණි බෝතලයක්. අකුරු වැක් කිරීම සඳහා මේ පොල් කටු හොඳට සුද්ධ කරලා අරන් මේ වතුර දාලා තියෙන්නේ. මේව වතුර දාලා ටිකක් පෙඟෙන්න වගේ ඇරලා ගන්න ඕනේ. පැණි උණු කිරීම සඳහා මේ පැණි වක් කරනවා අට්ටියට. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේ පැණි හොඳට උණු වෙලා තියෙන්නේ. මේ විදියට උතරනකොට මේ හැන්දෙන් ආන්න එහෙම උස උස හැදි ගන්නවා. ආන්නේ විදියට. ඒ යන දෙන්න එපා නැත්තම් උතරලා සිරම් පැණි පිට යනවා. හැන්දෙන්ම ඔහොම හැදි ගන්නවා ඔය විදියට. දැන් මේ පැණි එක ගොඩාක් උඩට ඉස්සලා උතුරන්නේ. දැන් උතුරලා ඉවරයි. දැන් පැණි එක ඝන වෙන මෙහෙම හැදි ගන්නවා. අපි දැන් හකුරු වැක් කිරීම සඳහා පැණි එක ලිපෙන් බා ගන්නයි යන්නේ. අපි දැන් මේ පැණි එක ලිපෙන් බාලා මෙන්න මේ විදියට හැරි ගගා පදම් කරගන්නවා. පැණි එක මෙන්න මෙහෙම මේ හට්ටිය හැන්ද මෙහෙම අතුල්ලනකොට කියන්නේ ආමුදවනමයි කියන්නේ. දැන් පොඩ මේව කර ඝන කරනවා. දැන් මේ හට්ටිය අයිනෙන් හැන්ද මෙහෙම කරනකොට හකුරු වගේ එනවා පේනවා නේද? අවලං කරගෙන පදම හරි ගස්ස ගන්න. හකුරු වක් කරන්න හොඳම කිතුල් පැණි වෙන්න ඕන. හොඳේ. කටු ටික වැටෙන්නේ නැති වෙන්න ඕන ඕන කියා ගන්නවා. දැන් හකුරු වක් කරන්න සූදානම් වෙන්නේ. වක් කරගත්ත හකුරු පොල් කට්ටෙන් එළියට ගන්නවා. මේ තියෙන්නේ දැන් හැදූ හකුරු. තුල පුතාලා දැන් දැක්කනේ කිතුල් හකුරු හදන විදිය. මේ වගේ කිතුල් හකුරු හදාගන්න ඉතින් තෙවිජ්ජ ගන්න විදියක් නැහැ කිතුල් ගස් නැති නිසා. කිතුල් පැණි බෝතලයක් කඩෙන් ගෙන આવොත් මේ විදියට කිතුල් හකුරු වක් කරගන්න පුළුවන්. තවත් වීඩියෝ එකකින් පස්ව හමු වෙමු. දුල පුතාට බුදු සරණයි දෙවි පිහිට.